ඕන සම්පුවත් රද සනිගනෙන අපගේ යුටුබ් චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබෙන තවත් උණුසුම් පුවතක්. ප්‍රවීණ නිලියකගේ දියණියක හා ඇගේ පෙම්වතාගේ නිර්වච ඡායාරූප WhatsApp සමාජ මාධ්‍ය ජාලයේ ප්‍රචාරය කිරීමේ සිද්ධියක් පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරිගණක අපරාධාංශයේ ඊයේ ලද තොරතුරක් මත විමර්ශන ආරම්භ කර තිබෙනවා. නිලියකේ දියණිය සිය පෙම්වතා සමග සිටින අවස්ථාවක් සිය දුරකථනයේ සටහන් වී තිබූ අතර එකී දර්ශන යෙහෙලියක විසින් සමාජ මාධ්‍ය මගින් ප්‍රචාරය කරන්නට ඇතැයි පැමිණිලිකාරයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරිගණක ආංශය වෙත පැමිණිල්ලක් කරමින් සඳහන් කර ඇති බවයි වාර්තා වන්නේ. අදාළ පැමිණිල්ල සම්බන්ධයෙන් විමර්ශනයක් පවත්වා සැකකරුවන් අත්අඩංගුවට ගැනීමට ක්‍රියා කරන බවටත් මේ දර්ශනය ජාලාකඩ ප්‍රචාරය වීම සිදුව ඇති බැවින් මේ විමර්ශන සංකීර්ණ බවටත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට කඩ වාර්තා කර තිබෙන බවයි සඳහන් වන්නේ. මෙවැනි උණුසුම් පුවත් රද සනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.